Ceylon, Ceylon අද ශ්‍රී ලංකාව. ශ්‍රී ලංකාව බහුසංස්කෘතික රටක්. සංස්කෘතිය මනුෂ්‍යත්වයේ හරය. සංචාරක කර්මාන්තය කියන්නේ මාකට් එකෙන් වැඩි කොටසක් නියෝජනය කරන සෙග්මන්ට් එකක්. Culture and communities go hand in hand. එතකොට අද ලංකාව ඇතුලේ ක්‍රියේටිව් ටුවරිසම් එක වෙනවද නැද්ද? Welcome to Seethala Eethala on Charana TV, Sri Lanka's #1 youth television program. Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන සීතල ඊතල වැඩසටහන. Let's have a look at today's 6 speakers. ශ්‍රී ලංකාවේ ආර්ථිකය. ඔය වචනේම අපිට ප්‍රශ්නයක්. චරණ TV සීතල ඊතල වැඩසටහන පුරාවටම අපි ශ්‍රී ලංකාවේ ආර්ථිකය ගැන විවිධ වැඩසටහන් වලින් එහෙම නැත්නම් හැම වැඩසටහනකම අවසානයේදී හරි කතා බහට ලක් කරනවා. ශ්‍රී ලංකාවේ ආර්ථිකය දැන් තියෙන තත්ත්වයෙන් උඩට ගන්න. එහෙම නැත්නම් මෙතෙක් පැවතිච්ච ආර්ථිකයේ කේන්ද්‍රස්ථානයක් වෙච්ච සංචාරක ව්‍යාපාරය අපි තාම භාවිතා කරන්නට ඕනේ ලෝකයේ වෙන රටක් භාවිතා කරන සංචාරක ව්‍යාපාරයක් විදිහට. එහෙම නැත්නම් අපිට ආවේනික අපේ අනන්‍යතාවයත් එක්ක ඉදිරියට අරගෙන යන්න පුළුවන් සංචාරක ව්‍යාපාරයක්ද. ඔන්න ඔය සංචාරක ව්‍යාපාරය කියන කතා බහට එනකොට අපි විශේෂයෙන්ම අද සීතල ඊතල වැඩසටහනෙන් අවධානය යොමු කරන්න හිතුවා සංස්කෘතික සංචාරක ව්‍යාපාරය. ඇත්තටම මොකද්ද මේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය කියලා කියන්නේ? අපි සංස්කෘතික සංචාරක ව්‍යාපාරය කියන එක මෙන්න මේ විදිහට නිර්වචනය කරොත් කිසියම් රටක හෝ කිසියම් රටක ජීවත් වෙන ප්‍රජාවගේ සංස්කෘතිය, උරුමය, ඒ වගේම කලාව, එතනින් හරිය කියලා සිරිත් විරිත් භාෂාව, ගති පැවතුම් මේ හැමදේම ලෝකෙට කොයි විදිහටද අපි අරගෙන යන්නේ? ලෝකෙ ඉස්සරහා කොහොමද අපිට අලෙවි කරන්න පුළුවන් වෙන්නේ? මේ තුලින් ලෝකෙ අනිත් රටවල් වල මිනිස්සු ශ්‍රී ලංකාව කියන මේ පුංචි දිවයිනට කොහොමද ආකර්ෂණය කරගන්න පුළුවන් වෙන්නේ? ඔන්න ඕක තමයි සරලවම අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න තෝරගත්ත මාතෘකාව. මේ නිසා අද අපි මේ වැඩසටහනේ කේන්ද්‍රය කරගෙන තියෙන මාතෘකාව වෙන්නේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය. Yes, Sirana. Tourism is an industry that is blooming here in Sri Lanka, especially after the COVID-19 and all the restrictions. Now we are seeing tourism industry slowly but steadily moving ahead. Now, when it comes to marketing ourselves as a country, especially Sri Lanka, one would say that we need to market our natural landscape. One would say that we could market entertainment industry. And one, at the same time, would say that we need to focus our culture. Now, that is exactly what we're going to discuss here today on this week's episode of Seethala Eethala on Charana TV. How can we market our culture? How can we focus on cultural tourism? Right, so with that being done, let us now introduce our first speaker for the day, Piyumi Nanayakara. සංස්කෘතිය මනුෂ්‍යත්වයේ හරය. බ්‍රිතාන්‍ය මානව විද්‍යාවේ පියා ඉබී ටයිලර් වරක ප්‍රකාශ කරනවා අපේ මේ සමාජයේ ජීවත් වන සමාජිකයන් ඔවුන් ජීවත් වීමේදී අත්පත් කරගන්නා වූත් ළඟා කරගන්නා වූත් විශ්වාස, ඇදහිලි, දැනුම මේ හැම දෙයක්ම සමස්තයක් විදිහට සංස්කෘතියට අයිති වෙනවා කියලා. ශ්‍රී ලාංකිකයෝ විදිහට අවුරුදු 2500ක ප්‍රෞಢ ඉතිහාසයේ ප්‍රෞಢ උරුමය ගැන අපි නිරන්තරයෙන්ම උදා මනනවනේ. ඒ වගේම දූපත් රාජ්‍යයක් විදිහට මේ වෙනකොට ලංකාවේ ආර්ථිකය වැඩි හරියක්ම දුවන්නේ මේ සංචාරක ව්‍යාපාරය කේන්ද්‍ර කරගෙන. ඒකත් මේ සංචාරක ව්‍යාපාරයේ ගොඩනැගිලා තියෙන්නේ සංස්කෘතික සංචාරක කර්මාන්තය වටා. එතකොට මොනවද මේ සංස්කෘතික සංචාරක කර්මාන්තයත් එක්ක
බද්ධ වෙලා තියෙන දේවල්. මං මුලින් කිව්වා වගේම අපි සතුව තියෙන අපේ දැනුම, අපේ කුසලතා, ඒ වගේම අපේ ඇදහිලි, විශ්වාස, අපේ චාරිත්‍ර වාරිත්‍ර මේ හැම දෙයක්ම, ඒ වගේම භාෂාව මේ හැම දෙයක්ම මේ සංස්කෘතිය කියන දේ ඇතුලේ තියෙනවා. සරලම උදාහරණය මම ජීවත් වෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ. රත්නපුර කියලා කියන්නේ මැණික් වලට බොහොම ප්‍රසිද්ධ දිස්ත්‍රික්කයක්නේ. ඉතින් මේ දිස්ත්‍රික්කයේ ඇතුලේ අපිටම ආවේනික වෙච්ච භාෂා ව්‍යවහාරයක් අපිට තියෙනවා. ඒ විතරක් නෙමෙයි පතල් කර්මාන්තයේ දිහාවට හැරුණහම අපිටම ආවේනික වෙච්ච විදිහකට තමයි අපි මේ පතල් ගැරීමේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. මැණික් ගැරීමේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. ඉතින් ඇයි අපිට බැරි මේ දේවල් ලෝකයට ගෙනියන්න? ඇත්තටම ලංකාවේ මේ වෙනකොට මේ මැණික් ව්‍යාපාරය සිද්ධ වෙන්නේ ජාත්‍යන්තරව. විශේෂයෙන්ම තායිලන්තයේ ඉඳලෙන ගැනුම්කරුවන් තමයි රත්නපුර දිස්ත්‍රික්කයේ වැඩි වශයෙන්ම මැණික් ව්‍යාපාරයේ යෙදෙන්නේ. ඇයි අපිට හැකියාවක් නැත්තේ අපිටම ආවේනික වෙලා තියෙන මේ පතල් කර්මාන්තය ජාත්‍යන්තරයට අරගෙන යන්නට? මේ ලෝකයේ විවිධාකාරයි. මේ ලෝකයේ බෙදීම් බහුලයි. මම ඇත්තටම හිතන්නේ මේ සංස්කෘතිකාංග හරහා අපිට මේ ලෝකයේ එකට එකතු කරලා තියන්නට පුළුවන් කියලා. ඒකට හොඳම මාර්ගයක් තමයි මේ සංස්කෘතික සංචාරක කර්මාන්තය. මම කතා කරේ පතල් කර්මාන්තය ගැන විතරයි. හැබැයි අපේ රටේ අපිටම ආවේනික වෙච්ච සූපවේදී කලාවක්, අපිටම ආයුර්වේදික වෛද්‍ය කලාවක් මේ හැම දෙයක්ම අපි තුල තියෙනවා. එහෙමනම් ඇයි අපිට බැරි මේ දේවල් මේ සංචාරක කර්මාන්තය හරහා සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන මේ මාතෘකාව තුළට ගෙනහැල්ලා ප්‍රවර්ධනය කරන්නට? ඒ ගැටලුව ඔබ ඉදිරියේ තබමින් මම නිහඬ වෙනවා. Culture could be anything. Culture could be food. Culture could be our museums, our monuments, our traditions, our festivals and our festivities. So culture is a very diverse area that we can market to our tourists. And that is exactly what Pumi Nanakara just mentioned in her speech as well. So as a country, how can we use this diverse culture? Because we say that Sri Lanka is a multicultural country, isn't it, Hiranya? So how can we form this multicultural country into a dollar-earning industry? ඇත්තටම ඕෂත් දැන් අපි අපේ රට විවිධ නම් වලින් හඳුන්වනවානේ. එතකොටම අපි රත්නදීපය කියලාත් කියන්නේ මේ ශ්‍රී ලංකාවටමයි. අපි රත්නපුර දිස්ත්‍රික්කයේ විතරක් නෙවෙයි එතනින් එහාට ගිහිලා තවත් දිස්ත්‍රික්කවල අපිට තියෙනවා අපිට අනන්‍ය වෙච්ච අපේ කම කියන එක ලෝකෙට අරන් යන්න පුළුවන් ගොඩක් දේවල්. දැන් පියුමිගේ කතාව පියුමි ජීවත් වෙන ඒ ප්‍රදේශය කේන්ද්‍ර කරගෙන මේ මැණික් කර්මාන්තය, පතල් කර්මාන්තය ආශ්‍රිත අපේ සංස්කෘතිය කොහොමද ලෝකෙට අරන් යන්නේ කියන ඒ ප්‍රබල උදාහරණය අරගෙන ආවා. සමහර විට අපි බලධාරීන්ට නිලධාරීන්ට සීතල ඊතල වැඩසටහනෙන් ආමන්ත්‍රණය කරන්නම හේතුවත් මේකයි. මොකද අපිට සමහර අමතක වෙච්ච තැන් තියනවා වෙන්නට පුළුවන්. රටේ සංස්කෘතිය ලෝකෙට අරගෙන යන්න, ලෝකෙට මාකට් කරන්න මේ සංචාරක ව්‍යාපාරය ඔස්සේ හොඳ කේන්ද්‍රස්ථානයක් බවට අනිවාර්යයෙන්ම මේ පතල් කර්මාන්තය එහෙම නැත්නම් මේ මැණික් ආශ්‍රිත වෙළඳාම කියන එකත් ඉවහල් වෙයි. අපේ මීළඟ කතිකය සූදානමින් මේ පැතුම් ආකාශ. ශ්‍රී ලංකාව බහුසංස්කෘතික රටක්. ඔව් අපි මෙහෙම ගමුකෝ. අපි හැමෝම එකතු වෙලා යන් නුවරට. හැමෝටම මතක් වෙනවා දළදා මාලිගාව නුවර පෙරහැර. ඊළඟට යමු මාත් එක්ක යාපනයට. යාපනයට ගියාම නල්ලූරු කෝවිල. ආයි හැරිලා යන්කෝ දෙවුන්දර පැත්තට. දෙවුන්දර දේවාලය, සීනිගම දේවාලය, දකුණු පළාතේ ගොඩාක් දේවල් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. යමුකෝ ත්‍රිකුණාමලය පැත්තට බීච් එකේ ඉඳන් ඊට පස්සේ කෝණේශ්වරම් කෝවිල. ඒ විතරක් නෙමෙයි ගෝකර්ණ තිත්ත විහාරය. අර පාන් කන්න එන්න මෝට් එක එහෙම. අපිට ගොඩාක් දේවල් තියෙනවා. ඒ විතරක්ද අපේ රටේ පෙන්වන්න තියෙන දේවල්. අපේ රටේ සංස්කෘතිය කතා කරමු. අද මාතෘකාව සංස්කෘතික සංචාරක ව්‍යාපාරය. අද වෙද්දි ශ්‍රී ලංකාව තුල අපි සංස්කෘතික ව්‍යාපාරය තුල ගෙන යන්න ගොඩාක් උත්සාහ කරන්නේ යම්කිසි ස්ථානයක සුන්දරත්වය ප්‍රමෝට් කරා ඒ තුලින් පිටරට සංචාරකයෝ ලංකාවට ගේන එක. හැබැයි මම මෙහෙම යෝජනාවක් කරොත් ආදරණීය අම්මේ තාත්තේ ඔබේ ගෙවල් පැත්තේ තියෙන්නේ මෙන්න මේ වගේ දෙයකට ප්‍රසිද්ධ නම් පොඩ්ඩක් හිතන්නකෝ. ඔබේ ගෙවල් පැත්තේ තියෙන සබරගමුවේ ඔබට තියෙන ඔබටම ආවේනික වෙච්ච නර්තන ශෛලියක්. ඒ විතරක් නෙමෙයි ඔබට උඩ රට නම් ඉන්නේ ඔබට ආවේනික වෙච්ච නර්තන ශෛලියක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. තව ඉරක් හිතන්නකෝ. මගේ යාපනයේ ඉන්න අම්මා තාත්තා ටික කට්ටිය එකතු වෙලා මොකද ඔයාලට කරන්න පුළුවන් දේ? භරත නාට්‍ය මේ වගේ සංස්කෘතිය එකතු වෙලා අපි එක කාලයකට ප්ලෑන් කරලා මෙහෙම හිතන්නකෝ. අප්‍රේල් මාසේ නුවර කට්ටිය සංස්කෘතික වැඩසටහන් ටිකක් කරනවා. ඊළඟට සබරගමුවට එනවා අප්‍රේල් වලින් පස්සේ මාසේ. ඊළඟට පස්සේ මාසේ යාපනය යනවා. මෙන්න මේ ආකාරයෙන් පෙළ ගැස්මක් හදන්න පුළුවන් නම් අපිට පෙන්වන්න අපේ රටේ සංස්කෘතිය, අපේ රටේ තියෙන නැටුම් ටික, ඒ
විතරක් නෙමෙයි ඔන්න ඔය කල්චරල් ෆෙස්ටිවල් එකක් ඇතුලේ අපිට පුළුවන් අපේ එකේම තියෙන ආහාර පාන ටික ප්‍රවර්ධනය කරන්න. ඒ විතරක් නෙමෙයි ඒක ඇතුලේම පොඩ්ඩක් හිතන්නකෝ අපි අඳින එදාට ලස්සන ඇඳුම් අපේ ගමට ආවේනික වෙන්න පුළුවන් ඒවා වෙන්න පුළුවන්. නැත්නම් අපි ඒ කාලේ ඇඳපුවා වෙන්න පුළුවන්. අපේ රටේ තියෙන දේවල් විදහා දක්වන්න. මිනිස්සු කැමති වෙනස් දෙයක් ඇහින් දකින්න. ඒ දකින්න කැමති දේ අපි පෙන්වන්න පුළුවන් වෙන්න ඕනේ. ඔන්න ඔය එක උදාහරණයක් විතරයි. තව දෙයක් මෙහෙම හිතමුකෝ. ඔබ හිතන්න අපේ නුවර පෙරහැරට පස්සේ ඊළඟ ඉවෙන්ට් එක මම මේක කලිනුත් කියලා තියෙනවා. ගොඩාක් පරතරයක් තියෙනවා. ඒ පරතරය නැති කරන්න අපිට පුළුවන් ඉවෙන්ට් හදන්න. මේ ගැන ඔබට ඉදරාදී දැනගන්න හම්බේ. මම තව උදාහරණයක් ගෙන්නම්කෝ. කට්ටිය මලගිය ඇත්තෝ කියලා පොතක් කියවලා ඇති. එහෙම මතක නැත්තම් දෙවොන්දරාසන් ගැන අහලා තියෙනවද? ඒ විතරක් ඒ දෙවොන්දරාසන් නම නැත්තම් මේ ඔය නම එහෙම ඔබට ඇහිලා ඇති. හැබැයි ඔය පොත පරිශීලනය කරාම ඔබ හරියට කැමති වෙනවා මේ ජපානයේ සංස්කෘතිය මේ හොවා දක්වලා තියෙන ආකාරය පොතේ. ඔබ හරියට වහලෙක් වෙනවා පොත ගැන. ඔබට හිතෙනවා මම දැන් ජපානයේ දින්නේ. මමත් කැමතියි සකුරා මල් බලන්න. මමත් කැමතියි කියලා ඔබ හිතන්න ගන්නවා. ඒ වගේ ඔබටත් පුළුවන් ග්‍රන්ථයකින් හෝ කවියකින් හෝ අපේ ලංකාවේ තියෙන සංස්කෘතිය ප්‍රවර්ධනය කරන්න. හැකියාව තියෙනවා. හැබැයි කරන්න සැලැස්මකුයි අවශ්‍ය. ස්තුතියි. හැකියාව තියෙනවා. සැලැස්මයි අපිට තාම හරි විදිහට නැත්තේ. අපිට නිවැරදිව සැලසුම් කරගන්නට පුළුවන් නම් ශ්‍රී ලංකාවේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය අපි දැනට පවතිනවා. අපි පැතුම් නැහැ කියලා කියන්නේ ශ්‍රී ලංකාව තුළ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය පවතිනවා. හැබැයි નિયમિત සැලැස්මක් එහෙම නැත්නම් નિયમિત මඟ පෙන්වීමක් යටතේ මේ සංස්කෘතිය කියන දේ අපිට ලෝකෙට මාකට් කරන්න පුළුවන් වුණා නම් අපිට ලංකාවට ඩොලර් අරන් එන ප්‍රබල සාධකයක් බවට ශ්‍රී ලාංකීය සංස්කෘතිය පත් කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි පැතුම් මේ කරුණ අපිත් එක්ක බෙදා හදාගත්තට. Yes, Hiranya. Now, as a country, we have a lot to market in terms of culture. We have food that is diverse from place to place. You go to the Jaffna, you got an entirely different culture. You go to the south, there's another entirely different culture. So that's the advantage that we have as a country, as Sri Lanka. But the real question is, are we actually utilizing these cultures, these diverse nature in our culture? So that's what we're going to focus on this week's episode of Seethala Eethala. Introducing our third speaker for the day, Tharindu Thalpavila. ලෝකයේ සංචාරක කර්මාන්තය ගත්තාම සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන්නේ ඒ මාකට් එකෙන් වැඩි කොටසක් නියෝජනය කරන සෙග්මන්ට් එකක්. එතකොට එකේ සංස්කෘතික සංචාරක කර්මාන්තය ඇතුලේ මම අද කතා කරන්න යන්නේ පොඩ්ඩක් වෙනස් කාරණාවක්. අපි දන්නවා ලෝකයේ ඇතුලේ අවුරුදු 10 ගානක ඉතිහාසයක් නැති සමහර රටවල් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ තමන්ගේ රටට අනන්‍ය වෙච්ච සංස්කෘතිය, තමන්ගේ රටට ගැළපෙන කෑල්ල හොයාගෙන ඒගොල්ලෝ ඒක සංස්කෘතික සංචාරයේ කර්මාන්තය ඔස්සේ ඒගොල්ලෝ ලෝකෙට විකුණනවා. විකුණලා මොකද කරන්නේ? තමන්ගේ රට දියුණු කරන්න. ඒගොල්ලෝ ඒක උදව්වක් විදියට යොදා ගන්නවා. හැබැයි මම අද කතා කරන්න සූදානම් වෙන්නේ චීනයට එහෙම නැත්නම් එතනින් එහාට ගිහිල්ලා පේරු වලට තියෙන ඉතිහාසය නැති වුණාට සමහරක් වෙලාවට තායිලන්තය තමන්ගේ රටේ සංස්කෘතික සංචාරක කර්මාන්තය ලෝකෙ හොඳටම කරන රට කියලා මම ඔබට යෝජනාවක් කරනවා. හැබැයි මේ වෙනකොට ලෝකේ දූපතක් වෙච්චි පැතුම් කිව්වා වගේ මේ ලෝකේ තියෙන හරි ලස්සන රටක් ලස්සනම වෙරළ තීරයන් තියෙනවා. පැය කීපයක් ඇතුළේ අපිට කාලගුණ විපර්යාසයන් ගොඩක් විඳින්න පුළුවන්. සංස්කෘතික අත්දැකීම් ගොඩක් අපිට ළඟා කරගන්න පුළුවන්. හැබැයි ලංකාව අවුරුදු ගාණක් තිස්සේ අවුරුදු 50කටත් වඩා වැඩි ලංකාව තුළ සංචාරක දෙපාර්තමේන්තුවක් තියාගෙන සංචාරක සංවිධාන ටික තියාගෙන ලංකාවට පුළුවන් වුණාද අපේ රට ඇතුළේ තියෙන මේ බහුසංස්කෘතික වටිනාකම් ටික අගනාකම් ටික අපිට පුළුවන් වුණාද ලෝක සංචාරක වෙළඳපොළ ඇතුළේ අපේ කොටස වැඩි කරගන්න අපිට හැකියාව ලැබුණාද? සෝරි අපිට බැරි වුණා. එතකොට සංස්කෘතික සංචාරක කර්මාන්තය ඇතුලේ එකී ව්‍යාපාරය ඇතුලේ අපිට අද කරන්න වෙලා තියෙන්නේ මොකද්ද? අපේ තියෙන කල්චරල් හෙරිටේජ් ටික එහෙම නැත්නම් සංස්කෘතික උරුමයන් ටික අපි කළමනාකරණය කරගන්න ඕනේ. අමතක කරන්න එපා. අපේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවට අවුරුදු 100කට වඩා වැඩි. හැබැයි අපිට අපේ රටේ තියෙන පුරාවස්තු ටික ආරක්ෂා කරගන්න බැරි වෙලා තියෙනවා. අපි ඒ ටික කළමනාකරණය කරමු. එතනින් එහාට ගියාම මම අද කතා කරන්න යන ඊළඟ කෑල්ලේදී අපිට සමහරක් වෙලාවට අපේ හිත් වලට රිදෙනවා. ඒ කොහොමද? අපි දන්නවා රටක් ඇතුළේ සංස්කෘතිය කියලා කියන්නේ අල්ලන්න පුළුවන් දේවල් ටික. එහෙම නැත්නම් ටැන්ජිබල් දේවල් ටික විතරක් නෙවෙයි. එතනින් එහාට ගියපු දේවල් ටිකකුත් සංස්කෘතිය ඇතුළේ තියෙනවා. අපි කතා කරා. මං හිතන්නේ අද සාකච්ඡාවේ තුළ ඉස්සරහට පෙන්වන්න සෝදානම් වේවි. එතකොට එකී සංස්කෘතික කාරණා ටික අපි රැක ගන්න ඕනේ නැද්ද? සංස්කෘතිය කියලා කියන්නේ කන්දක් උඩ හදන සිමෙන්ති දේවල් ටිකක් විතරක් නෙවෙයි. අපි එතනින් එහාට යමු. සංස්කෘතිය අපි තියෙන දේවල් ටික ආරක්ෂා කරගමු. අලුතෙන් සංස්කෘතික කාරණා අපේ රට ඇතුළේ හදනවට එහාට ගිහිල්ලා අපේ ජීවිතය ඇතුළේ ලංකාව ඇතුලේ බොහොම අපූර්ව වුණු වෙනස් වුණු
ඒගොල්ලොන්ටම අනන්‍ය වුණු ලෝකෙන් වෙනස් වුණු අපි හැමදාම අලුත් දෙයක් විදිහට අරගෙන අවිල්ලා තිබ්බ අපේ සංස්කෘතිය අපි රැකගනිමු. කළමනාකරණය කරගනිමු. අන්න එතනදී ලංකාව ඇතුලේ ආයෝජනය කරන සංචාරක ශේෂ්ත්‍රය තුළ ආයෝජනය කරන ව්‍යාපාරිකයන්ට එහෙම නැත්නම් පෞද්ගලික අංශයේ ඉන්න මිනිස්සු ටිකට විතරක් නෙවෙයි මේක ඇතුලේ වගකීම තියෙන්නේ. ඒගොල්ලොන්ට පුළුවන් බොහොම අපූර්වට ලෝකයේ යන ට්‍රෙන්ඩ් එකත් එක්ක තමන්ගේ ව්‍යාපාර ටික ලස්සනට නව්‍යතා එක්ක ඒගොල්ලොන්ට ඉස්සරහට එන්න පුළුවන්. හැබැයි එතනින් එහාට එද්දී රාජ්‍ය ඇතුලේ කාර්යභාරයක් තියෙනවා. මොකක්ද? රාජ්‍ය කාර්යභාරය ඇතුලේ නීති රීති පද්ධති ටික, අනිත් දේවල් ටික, පොලිසි ඩිසිෂන් ටික අපි හදමු. එතකොට සංස්කෘතික සංචාරක ව්‍යාපාරේ ලංකාව තමයි ලෝකෙ වැඩි කොට සීමි කරගන්නේ. ස්තුතියි. Well, it is evident that we have enough resources, enough cultural resources to actually market. But the important thing is, do we have an actual plan? Do we have actual management plan in terms of how we can utilize these resources in an effective way? Just having cultural resources all around the country doesn't mean that we can market them in a proper way. And that is, he pointed out some examples as well in terms of how countries utilize their resources. And we as a country, Sri Lanka, has just the same amount of cultural exposure, cultural resources. But it's important to know how we can utilize them, how we can utilize them effectively and efficiently. අපි විශේෂයෙන්ම ඕෂධ කල්පනා කරන්න ඕන දෙයක් තමයි මේ තරිඳුගේ කතාවෙන් පස්සේ අපි අලුත් සංස්කෘතිකාංග ජනනය කරනවට වැඩිය නැත්නම් ප්‍රතිනිර්මාණය කරනවට වැඩිය අපි සතු දේවල් රැකගෙන කොහොමද මේ අපි සතු සංස්කෘතිකමය දායාදයන් ටික කළමනාකරණය කරගෙන ලෝකෙට අලෙවි කරන්න කියන එක. අපි අලුතෙන් සංස්කෘතියක් රටට අරගෙන ඇවිල්ලා මෙන්න මේකයි අපේ සංස්කෘතිය කියලා අපි ලෝකෙට පෙන්නනවට වැඩිය අපිට පුළුවන් නම් අපිට මේ පෞරාණිකව පැවතගෙන ඓතිහාසික වටිනාකමක් තියෙන මේ සංස්කෘතිකාංග ටික අපිට ලෝකෙට අරගෙන යන්න නිවැරදි දිශානතියකින් ගමන් කරන්න අපිට අපි හිතනවට වැඩිය මේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය කියන එක ලෝකෙට ප්‍රොමෝට් කරන්න අනිවාර්යයෙන්ම හැකියාව තියෙනවා. අපේ කතිකයන් තුන්දෙනෙක් කතා කරලා ඉවරයි. අපි මීළඟ කතිකයන් තුන්දෙනෙක් එකතු වෙමු. ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන. Welcome back to Seethala Eethala on Charana TV, Sri Lanka's #1 youth television program. So the topic that we're discussing here today on this week's episode is cultural tourism, how we can improve cultural tourism here in Sri Lanka. So introducing our fourth speaker for the day, Hasini Kularatna. තම්බපන්නිය හෙලංකා සරන්දිප් සේලාන් සීලෝන් අද ශ්‍රී ලංකාව කියලා හඳුන්වන අපේ රට තුන්වෙනියටම විශාලතම විදේශ විනිමයක් ලබා ගන්නා මාර්ගය එහෙම නැත්නම් කර්මාන්තය වෙන්නේ මෙන්න මේ සංචාරක කර්මාන්තය. සංචාරක කර්මාන්තය ලංකාවේ නිල වශයෙන් ස්ථාපිත වෙන්නේ වර්ෂ 1967 දී. මෙතෙන් පටන්ගෙන මේ ගත වූ කාලය පුරාවටම බලනකොට ලංකාව සංචාරක කර්මාන්තය අතින් වැඩිම ආදායමක් උපයලා තියෙන්නේ 2018 වර්ෂයේ. ඒ විතරක් නෙමෙයි 2019 දී ලංකාව සංස්කෘතික සංචාරක කර්මාන්තය අතින් ඉතාම හොඳ ගමනාන්තයක් කියලා හඳුනගෙන තියෙනවා. අපේ රට කියන්නේ සංස්කෘතික වලල්ලකින් රට වෙච්ච රටක්. සංස්කෘතිමය කෘතිකය තමයි අපේ රට ඇතුලේ තියෙන ප්‍රධානම අංගය වෙන්නේ. හැබැයි මේ සංස්කෘතික සංචාරක කර්මාන්තයට වැඩි කල නොගොස් කනකොකා හඬනවා. ඒ පළවෙනි කාරණාව පාස්කු ප්‍රහාරය, දෙවැන්න ගත්තොත් ජගත් ව්‍යසනයක් වෙච්ච කොවිඩ් වසංගතය, තුන්වෙනි කාරණාව ගත්තොත් ජනාරගලය, හතරවෙනි කාරණාව අරගත්තොත් වර්තමානයේ පවතින රුසියානු යුක්‍රේන යුද්ධය. ඇයි මේ රුසියානු යුක්‍රේන යුද්ධය අපේ සංස්කෘතික සංචාරක කර්මාන්තයට බලපානවා කියලා මම කියන්නේ. මොකද රුසියාව තමයි ලංකාවට වැඩියෙන්ම සංචාරකයන් පැමිණෙන රට සහ සංචාරකයන් පැමිණෙන රටවල් එක දිගට පෙළ ගැස්සෙව්වොත් හතරවෙනි ස්ථානය ගන්නේ යුක්‍රේනය. අපේ රටේ මම අර කලින් කිව්වා වගේ සංස්කෘතිකාංග එහෙම නැත්නම් මේ කල්චරල් කියන දේ අපේ රට ඇතුළෙම තැම්පත් වෙලා තියෙන දෙයක්. අපි නිකන් සරල කරුණු ටිකක් ගමුකෝ. හරි, ඕෂන් අහලා තියෙනවද කතාවක් තියෙනවා ලංකාවේ මිනිස්සු කියන්නේ නිදානයක් උඩ ඉඳගෙන විරිත්ත hina වෙවි ඉන જાතියක් කියලා. මේ කතාව සම්පූර්ණයෙන්ම ඇත්ත.
ලංකාව කියන්නේ දූපතක්. ඒ වගේම අපිට තියෙනවා ස්වභාවික වරායක් එක කාලවලදී විදේශිකයන්ගේ ඇස විවිධාකාරයෙන් ග්‍රහණය කරගත්ත. ඒ ගෝකාන වරාය අද අපි කියනවා ත්‍රිකුණාමල වරාය කියලා. එතනින් මෙහාට ගිහාම ලංකාවේ ඊටාම කෙටි කාලයකින් විවිධ දේශගුණික සංයුතීන් වලින් යුතු ප්‍රදේශවලට යාමේ හැකියාව පවතිනවා. අනෙක් කාරණාව පුරුදු පාර කියන ග්‍රන්ථයේ කීබල් නමති කතුවරයා විදේශික කතුවරයා සඳහන් කරනවා ඔහු කොළඹ ඉඳන් අනුරාධපුරයට ගිය ගමනාන්තයේදී ලංකාවේ මිනිස්සුන්ගේ ආගන්තුක සත්කාරය සහ සිනාව පිරි මුහුණ ඔහුව මවිතයට පත් කරා කියලා. හැබැයි වර්තමානයේදී මේ තියෙන සංස්කෘතිකාංග සියල්ලම හුඹස් පෙට්ටියට දාලා බලපත්‍ර විරහිත සංචාරක මඟ පෙන්වන්නන් විවිධ කළු ක්‍රම මගින් සංචාරකයන්ට ආශ්වාදයක් ලබා දෙන්න පටන්ගෙන තිනවා. මොනවද මේ කළු ක්‍රම? පළවෙනි කාරණාව ගත්තොත් ගණිකා සේවය, දෙවෙනි කාරණාව ගත්තොත් ඒට හොඳම නිදසුන තමයි මේ මහාචාර්ය නන්දිසේන රත්නපාලගේ ශ්‍රී ලංකාවේ යාචකයා ග්‍රන්ථයේ එන යාචක ලෝකයේ නව ප්‍රවණතා පරිච්ඡේදය. මේ පරිච්ඡේදය ඇතුලේ තියෙනවා කොහොමද යාචක දරුවන්ව විකුණන්නේ සංචාරක මඟ පෙන්වන්නන් විදේශිකයන්ගේ ලිහුදෙක් ලිංගික තෘප්තිය සඳහා කියලා. මේ තුලින් ලංකාව ඇතුළේ ඇති වෙනවා බීච් බෝයි කියලා සංස්කෘතියක්. කොහොම නමුත් අපි මේ කළු ක්‍රම යට ගහලා ආයේ කොහොමද සංස්කෘතිකාංග වලින් නැගී සිටින්නේ කියන එක ගැන හා පුරා කියලා කතා කරමු එහෙනම් සාකච්ඡා වටේදී. Now, tourism industry in Sri Lanka is a very diverse area, a very diverse industry here in Sri Lanka. We're focusing on the cultural industry, and she did mention about how we can, as a country, how we can utilize this tourism industry to increase our revenue, to increase this economic structure of Sri Lanka. But she did mention about certain malpractices as well. So we're going to discuss about these things in detail in our discussion round, as she mentioned during her speech as well. අනිවාර්යයෙන්ම ඖෂධ අපි ශ්‍රී ලංකාවේ සංස්කෘතික සංචාරක කර්මාන්තය ගැන කතා කරද්දී වර්තමානය වෙනකොට කොහොමද මේ සංස්කෘතිය කියන දේ අර පොඩක් මොඩර්නයිස් වෙන එහෙම නැත්නම් සංස්කෘතියත් නවීකරණය වෙලා කොහොමද අපි මේ සංස්කෘතිය කියන දේ වැරදි විදිහට ලෝකෙට මාකට් කරන්න පෙළඹිලා තියෙන්නේ කියන සංකල්පය විශේෂයෙන්ම හසිනී අරගෙන එනවා මේ මාතෘකාවට. ඇත්තටම ඒ සංකල්පය එහෙම නැත්නම් මේ මතවාදය කියන එක අපි විශේෂයෙන්ම සංවාද වටේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපි සංස්කෘතිය කියන දේ අපිට එක වචනයකින් නිර්වචනය කරන්න බෑ. ඒක පළාතෙන් පළාතට දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කයට රටෙන් රටට වෙනස් වෙන වචනයක් එහෙම නැත්නම් සංකල්පයක්. ඒ තුළ ශ්‍රී ලංකාවට අපි වැරදි දේවල් අරගෙන නැතුව හරි දේවල් කොහොමද මාකට් කරන්න කියන එකයි බලන්න ඕනේ. අපේ මීළඟ කතිකයා සූදානමින් මේ සෙනලි ගුණවර්ධන. Ayubowan. This greeting reflects on our hospitality and it's really, really symbolic to our culture. So is the batik shirt I'm wearing right now. So you might be thinking, what is she talking about? Ayubowan, a greeting, and the batik shirt? Well, that's because culture is super ambiguous. There is no way you can define it. And like Pumi said about E.B. Tyler's definition, there's so much in that definition. So right now, what I'm going to be focusing is on the positive side of cultural tourism. So wait, let me define what cultural tourism is. So, cultural tourism is a form of tourism that focuses on experiences, and when you immerse yourself in certain things of a destination like their traditions, beliefs, heritage, traditions, arts, and so much more. But these should be done in such a sustainable manner so that you do not harm the culture and identity of that destination. Let me talk about something really important that maybe some of us missed. That is about communities. Culture and communities go hand in hand because communities are the ones that provide all these experiences to the tourists. So, Oshada, let me ask you a question. What is your favorite cultural experience? My favorite cultural experience, I would say the Candy Asal Perhar would be my experience that I cherish. Amazing, Yeah. amazing. So, Candy Asala Perahara is something that the tourists love. In the months of like July or August, they flock into Sri Lanka, thousands of them, just to witness this Perahara because it is one of the main cultural events in Sri Lanka. Like the Asala Perahara is very prominent in Kandy, there are certain areas that are doing certain things. For example, you find masks like this in Ambalangoda,
and then you get the brass manufacturing in Pilimatalawa, and then you get the canes in Vevaldania, and all these communities are doing so much to provide such experiences for the tourists. So I think it's very important, rather than all these big companies reaping all the benefits from tourism, we have to give a place to all these smaller communities so that they can, interact with the tourists, cross-cultural exchange, and also that their lifestyles and their industries are passed from one generation to another generation. It's very important to preserve our heritage and culture. We have a 2,560 years rich history. So we have to show this to the tourists. And for example, this is really good example done by Thema Collection. They actually use ex-LTTE members in their Malu Malu resort in Pasikuda, and also their Adivasi guided tours. They provide a life for people. This is amazing work. And I think cultural tourism should be very community based. Thank you so much. ශ්‍රී ලංකාවේ සංස්කෘතිය ඇතුළට අපි වර්ගීකරණය කරන අපේ ඇදහිලි විශ්වාස නර්තන කලාවන් මේ හැමදේත් එක්කම විශේෂයෙන්ම අපිට තව මාකට් කරන්න පුළුවන් ප්‍රබලම සාධකයක් අපිට සෙනලි අරගෙන එනවා. ඒ තමයි ශ්‍රී ලාංකිකයන්. එහෙම නැත්නම් මේ ශ්‍රී ලංකාවේ මිනිස් ප්‍රජාව මිනිස්සු අපි මේ ජීවී පරිසරය එහෙම නැත්නම් ජීවී ප්‍රජාව කොයිතරම් දුරට අපිට ලෝකෙට මාකට් කරන්න පුළුවන්ද අපේ ශ්‍රී ලාංකිකයන්ගේ හිනාවේ ඉඳලා ඒ සුහදශීලීත්වය ඒ ආගන්තුක සත්කාරයන් මේ හැමදේම අපිට ලෝකෙට අරගෙන යන්න පුළුවන්. අන්න එතරම් අපිට එකතු වෙලා තියෙන්නේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරයේ මූල බීජයක් කියන එක අපි මතක තියාගන්න ඕනේ. බොහොම ස්තුතියි සෙනලි මේ කරුණ අපිට ඉස්මතු කරාට. Yes, Hiranya. Now, she did mention about the role of communities when it comes to improving and, of course, making tourism industry far more accessible for all the tourists who are coming to Sri Lanka. So the role of communities, it could be just a smile, as simple as that. That will give a long-lasting impression on these tourists who are coming to Sri Lanka. So that's the area that she focused, and I think that's a very niche area that most of the Sri Lankans, when it comes to tourism industry, is not focusing on. Right, so we are now moving on to our last speaker of the day, Navidu Lakshan. අපි චීන මහාපාකාරේ මැරතන් එකක් දුවලා ඉවෙන්ට් එකක් කරමුද? ෂා වාව් කියලා ලංකාවේ කට්ටිය කියයි. අපි සීගිරි ඉවෙන්ට් එකක් කරමුද? අපෝ එහෙම කරන්න බෑ. අපේ සංස්කෘතිය, අපේ ප්‍රෞಢ ඉතිහාසය ඒකට හානි කරන්න බෑ. ඔන්න ඔය විදියට හිතන පරපුරක් ඉන්න ලංකාවේ පය ගහලා අපි කතා කරමු සංස්කෘතික සංචාරක කර්මාන්තය. අද වෙද්දි සංස්කෘතික සංචාරක කර්මාන්තය ඉස්සරහට යන්නේ සංස්කෘතික සංචාරක කර්මාන්තය විදියට නෙමෙයි කියලා මම කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ඇයි මං එහෙම කියන්නේ? අද වෙද්දි සංස්කෘතික සංචාරක කර්මාන්තය එහෙමත් නැත්නම් කල්චරල් ටුවරිසම් කියන එක ඉස්සරහට යන්නේ නිර්මාණාත්මක සංචාරක කර්මාන්තයට එකතු වෙලා ක්‍රියේටිව් ටුවරිසම් එකත් එක්ක. එතකොට අද ලංකාව ඇතුලේ ක්‍රියේටිව් ටුවරිසම් එක වෙනවද නැද්ද? එහෙම වෙන්නේ නැහැ කියලා අපේ කතා පහෙන්ම අපිට පැහැදිලිව ඔප්පු වුණානේ. දැන් අපි කතා කරමු ඒක කොහොමද අපි ලස්සනට කරන්නේ කියලා. අද වෙද්දි ලංකාවේ සංස්කෘතික උරුමයන් ගැන අපිට සරල වචනෙන් කිව්වොත් අපිට එළියට විකුණන්න පුළුවන් දේවල් ගැන එක පොඩ්කාස්ට් එකක් කරන ඔබට ඇහිලා තියෙනවද? හැබැයි ලෝකේ රටවල් Tamanගේ සංස්කෘතික උරුමයන් ගැන, Tamanගේ සංස්කෘතීන් ගැන පොඩ්කාස්ට් කරලා තමයි මිනිස්සුන්ට එළියට දෙන්නේ. අපේ රටවල් වල මේ වගේ සංස්කෘතීන් තියෙනවා. එතකොට මම එක අදහසක් දක්වද්දී පැතුම් පොඩ්කාස්ට් එකේ අනිත් පැත්තේ ඉඳලා ඒක තවදුරටත් විග්‍රහ කරලා තව ලස්සන අදහසක් දක්වනවා. ඒ විදිහට තමයි සංස්කෘතීන් විකාශනය වෙන්නේ. හැබැයි ලංකාව ඇතුලේ එහෙම සංස්කෘතීන් විකාශනය කරන්න බෑ. කරන්නේ නැහැ. එතනින් එහාට ගියාට පස්සේ අපිට පුළුවන් තවදුරටත් සංස්කෘතීන් අත්දැකීම් බහුල පිරිසත් එක්ක සාකච්ඡා පවත්වලා ඒ සංස්කෘතිය එළියට යවන්න. එතනින් එහාට අපිට පුළුවන් වාර්ෂික සිදුවීමක් කරා මේක මාකට් කරන්න. අර සරලව කිව්වා වගේ සීගිරියේ පුළුවන් නම් අපිට වාර්ෂිකව ඉවෙන්ට් එකක් කරන්න. සංස්කෘතික උරුමයක් තියෙන තැනක අපිට පුළුවන් නම් වාර්ෂිකව මොකක් හරි ඉවෙන්ට් එකක් කරන්න. අපිට පුළුවන් ඒක ලෝකෙට අරගෙන යන්න. ඒ වගේම තරිඳු කිව්වා වගේ සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන්නේ ටැන්ජිබල් දේවල් විතරක්ම නෙවෙයි.
අපිට ඉන්ටැන්ජිබල් දේවල් හරහා අපේ සංස්කෘතිය මාකට් කරන්න පුළුවන්. අපිට ලස්සන සංස්කෘතියක් තියෙනවා ඉන්ටැන්ජිබල් දේවල් එක්ක. අපේ ජන සංගීතය කියන්නේ ලෝකෙ මිනිස්සු අපේ යක්බෙරයක් ඇහෙද්දි ඇඟ කිලි පොළ යනවා. මට දැන් කියද්දිත් හිරිගඩු පිපෙනවා. එච්චරට අපේ යක්බෙර වලට අපේ ශබ්ද වලට මාර වටිනාකමක් තියෙනවා. ඒ සංස්කෘතිය එළියට යනවද නැද්ද? ඔබ දන්නවද? ඉන්දුනීසියාව ඇතුලේ ගැමේලන් සංගීතයත් එක්ක 1893 ඉන්දුනීසියාව මුළු ලෝකෙටම යනවා. හැබැයි ලංකාවේ ජන සංගීතය එච්චර ලස්සනට තියාගෙන තාමත් අපි මේ දූපතට සීමා වෙලා ඉන්නවා. ලංකාවේ සංචාරක කර්මාන්තය ගැන කතා කරද්දී ලංකාව කියන්නේ රන් කොල්ලන්ගේ පාරාදීශය විදිහට හඳුන්වන්නේ. රන් කොල්ලෝ කිව්වහම ඕගොල්ලන්ට හිතනවා ඇති රත්තරන් වලින් පිරිච්ච ලස්සන කොල්ලෝ කියලා. නෑ. අපේ වචනේ සරලව කිව්වොත් බීච් බෝයි. ඒකත් එක්ක ලංකාවට ඇවිල්ලා තියෙන කළු පැල්ලම මකා ගන්න අපිට සංචාරක කර්මාන්තය සංස්කෘතික සංචාරක කර්මාන්තයත් එක්ක ඉස්සරහට අරගෙන යන්න වෙනවා. අමතක කරන්න එපා. ඒකට නිර්මාණාත්මක සංචාරක කර්මාන්තය එකතු වෙන්න ඕනෙමයි. බොහොම ස්තුතියි. Culture in Sri Lanka is so much diverse as we just discussed in this particular round, but we need a proper plan when it comes to utilizing our resources, when it comes to utilizing our cultural resources. We need to have a creative plan, but as a country are we lacking that creative plan, Hiranya? අනිවාර්යයෙන්ම ඖෂධ මේ දැන් මේ කතිකයින් 6 දෙනාගේම කතාවල අවසානයේදී අපිට හම්බෙච්ච කතිකයා නමිදු අවසානයේදී ඔහු ඉස්මතු කරනවා මේ සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන දේ පවතින රටක් තුළ අපි තවදුරටත් කොයි විදිහටද නිර්මාණශීලී වෙන්නට අවශ්‍ය වෙන්නේ කියලා. විශේෂයෙන් මේක බොහොම වැදගත් සාධකයක් මේ කතිකේ වටේ අවසානයේ වෙනකොට අපි පවතින දේවල් රැකගෙන ඒ දේවල් තුළ නිර්මාණශීලීත්වය කියන දේ එකතු කරගෙන කොහොමද ලෝකෙට මාකට් කරන්න කියන එක විශේෂයෙන්ම අපි කතා බහට ලක් කරන්නටම අවශ්‍ය කරුණක් බවට පත් වෙලා තියෙනවා. අපි මේ කෙටි විරාම වෙන අනතුරුව සංවාද වටේදී මුණ ගැසෙමු. Welcome back to Seethala Eethala on Charana TV, Sri Lanka's #1 youth television program. So we're just done with the first round. So now we're going to start our discussion round of the Seethala Eethala this week's episode. So I would like to start off with a question to Senali. Now, you did mention about the engagement of communities when it comes to cultural tourism. Do you think that it's now? There's a lot of questions being asked about the authenticity of experiences that we're giving to the tourists. So do you think that it's ethical to give out, let's say, a staged experience for these tourists who are coming to Sri Lanka? So to be honest, it's a debatable thing. Staged authenticity, because coming through the generations, our traditions change and our generations change and we evolve with technology. So there is a chance that certain traditions and beliefs are going to be changed over time. So what staged authenticity does is provide that same experience to the tourists and also to the community, so that their experiences aren't completely gone. Their traditions are still alive. So I think it's very important. For example, the Kirikoraha ceremony by the Adivasi community, it has changed over time, but certain parts of that ceremony are there which shows the real thing. So staged authenticity, I don't think it's a bad thing. I think it's quite all right, but once again, it's still a bit debatable. අපි දැන් සංචාරක කර්මාන්තය ගැන කතා කරද්දී විශේෂයෙන්ම සංස්කෘතික සංචාරක කර්මාන්තයනේ අද අපි කේන්ද්‍ර කරගන්නේ. අපිට එතකොට මතක් වෙන යුනෙස්කෝ අපිට හඳුන්වලා දීපු සංචාරක ඔය සම්දිස්ථානයන් ටිකනේ අපිට අනුරාධපුර, මහනුවර, සීගිරිය, දඹුල්ල මෙන්න මේ ටික තමයි ඉස්සෙල්ලාම අපේ රට මාකට් කරන්න මතක් වෙන්නේ. හැබැයි අපිට මේ කතාබහදී අපිට විශේෂයෙන්ම මතක් කරන්න ඕන කරුණු කීපයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ දේශීය වෛද්‍ය ආයුර්වේද වෛද්‍ය විද්‍යාව. එතනින් හරිය කියලා ශාන්ති කර්ම ටික අපේ චිත්‍ර කලාව චිත්‍රපට වේදිකා නාට්‍ය මෙන්න මේ දේවල් විශේෂයෙන්ම රූකඩ කලාව මේ දේවල් කොහොමද අපිට ලෝකෙට අරගෙන යන්න පුළුවන් ඔයගොල්ලෝ තරුණයෝ විදිහට කොයි විදිහටද දකින්නේ එකක් මම කියලා ඉන්න මේ අපි තල්පයිලා අය පැත්තරෙමු පළවෙනි කාරණාව දැන් අපි හැමෝම උඩරට නටනවා එයාපෝට් එකේදී විතරයි අර මට හිතෙනවා මේකට දිය යුතු කලයක දෙන්නේ නැහැ දැන් සංචාරකයනකොට අර පිළිගන්න උඩරට නටුව දෙන්න නැහැ එහෙම නෙමෙයි අපේ අර කිව්වා වගේ අර මේ වෙස් බැන්දම අර
වන්නම් 18ම නටලා උත්සවයක් තියෙනවානේ. මේ උත්සවේම හරියට ප්ලෑන් කරොත් පුළුවන් නේද මේක පියවන්න. ඒ වගේම එයා ඒක ඉවරලා ඊළඟ සතිය එයා සංචාරය කරද්දී අදාළ ස්ථානයේ තියෙන රූකඩ සංදර්ශනය. අම්බලන්ගොඩ ගියාම අපිට පුළුවන් ෂෝස් තුනක් දාන්න. අද වෙද්දි රූකඩ කර්මාන්තය කරන අය කියනවා අපිට ව්‍යාපාරේ නෑ. එහෙම නැතුව අපිට පුළුවන් මේ මිනිස්සුන්ට ෂෝ එකක් හදලා දෙන්න. අදාළ දවසේ අදාළ වෙලාවල් තුරට මේ රූකඩ සංදර්ශනය තියෙනවා. එතකොට ඒක පොඩ්ඩක් ප්‍රොමෝට් කරලා වෙබ්සයිට් එකක දැම්මම සංචාරකයෝ දන්නවා මෙතන තියෙනවා අපිට ටිකට් ඔන්ලයින් බුක් කරන්නත් පුළුවන්. පහසුකම් අපි සලස්සන්න ඕනේ. එහෙම සාමට ඒකට දෙයක් එකතු කරන්න ඕනේ. මම මතු කරන්න උත්සාහ කරපු කාරණාවත් එක්ක දැන් මේ හැම දෙයක්ම යන්නේ දැන් අප්ඩේට් වෙන හැම දෙයක්ම. ලෝකේ හැම දෙයක්ම තප්පරෙන් තප්පරේ අප්ඩේට් වෙනවා. එතකොට අපිට කල්චරල් ටුවරිසම් කියන එක එදා තිබ්බ විදිහටම රූකඩ ටික අද එළියට ගේන්න බැරි වෙන්න පුළුවන්. එදා තිබ්බ විදිහටම අපේ ශාන්ති කර්ම ටික අද එළියට ගේන්න බැරි වෙන්න පුළුවන්. එදා අපි ගමේ කට්ටිය වට කරපු ශාන්ති කර්මය අද වෙද්දී අපිට YouTube එකට දාලා මුළු ලෝකෙටම ශාන්ති කර්මයක් විදිහට එළියට දෙන්න පුළුවන්. එතකොට අපි අර ක්‍රියේටිව් කැලලත් ඒකට එකතු කරගෙන අප්ඩේට් වෙලා ඉස්සරහට ගියොත් තමයි අපිට අර කල්චරල් ටුවරිසම් කියන එකත් හොඳට ප්‍රොමෝට් කරලා අපේ තරිඳුගේ වචනෙන් කිව්වොත් එළියට විකුණන්න පුළුවන් වෙන්නේ. ඕකේ අනිත් කතාව තමයි මට හිතෙන්නේ දැන් අපි මුලින්ම කල්පනා කරොත් අපේ රටේ හැදුණු ශාන්ති කර්ම වගේ දේවල් එතකොට ඒ කියන්නේ කොටින්ම කොහොඹයක් අංකාරී ශාන්ති කර්මෙන් තමයි අපේ රටේ උඩරට නර්තන සම්ප්‍රදාය එන්නේ. ඒක හැදෙන්නේ ඒ ශාන්ති කර්මය එන්නේ අපේ රටේ තිබ්බ රජ කෙනෙක්ට තිබ්බ දිවි දෝෂයක් දුරු කරන්න කියලා තමයි කොහොඹයක් අංකාරී ශාන්ති කර්මය ගේන්නේ. ඕකත් එක්ක හැදුණු නර්තන සම්ප්‍රදාය අපිට දැන් ඒ ප්‍රශ්නෙට නෙවෙයිනේ අපි දැන් නටන්නේ වුණාට. අපි ඒ කාරණාව මතක තියාගන්න ඕනේ. අපි එතකොට මේක අපේ කල්චර් එකක් විදිහට අරගෙන මේක අපි පාවිච්චි කරන්න ඕනේ. එතනින් එහාට ගිහිල්ලා මේක හරහා රටට සල්ලි උත්පාදනය කරන විදිහක් විදියට. එතකොට ඔතනින් එහාට ගියාම නර්තන සම්ප්‍රදායෙන් එහාට ගිහිල්ලා තව දේවල් අපේ රටේ තියෙනවානේ. ඇදහිලි හා විශ්වාස කියන දේවල්. එතකොට අපි ඇත්තටම කල්පනා කරපුවාම සමහරක් වෙලාවට අපේ රටේ තියෙන ඇදහිලි හා විශ්වාස වගේ දේවල් පාවිච්චි කරලා තියෙන්නේ අපේ රටේ ඉන්න මිනිස්සුන්ව රවට්ටන්න විතරයි. ඒකට නෙවෙයි මේක ඇතුලේ තියෙන අපිට තියෙන අගනාකම කියන කාරණාව මතු කරගත්තොත් අපිට පුළුවන් මේක එළියට දෙන්න. ඒ වගේ දේවල් හරහා අපිට පුළුවන් ගන්න. නිකපොට පොඩි උදාහරණයකින් ඉවර කරන්න. අපි දැකලා තියෙනවානේ දැන් කොරියාව ඇතුලේ කොරියාව කියන්නේ පොඩ්ඩක් වෙනස් විදිහකට අමාරු තත්ත්වයක තිබ්බ රටක්. ඒගොල්ලෝ දැන් අතිශයින් දියුණු වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට සමහරක් වෙලාවට දැක්කාම ඒගොල්ලොන්ගේ අර අපිට වැඩිය පොඩ්ඩක් වෙනස් වගේ නේ ඒගොල්ලෝ පිරිමි ළමයි අපි වගේ නෙවෙයි. නමුත් ඒගොල්ලොන්ගේ සංගීතය ඒගොල්ලෝගේ රටේ තිබ්බ සංගීතය ඒගොල්ලෝ දැන් කොහෙටද අරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඒගොල්ලෝ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තියෙන තරුණ සැසිවාරවලදී තරුණ සමුළුවලදී ගෙන්නන තරුණ සංගීත නියෝජනය තමයි අද ඒගොල්ලෝ. ඒක තමයි ඒගොල්ලෝ සංචාරක කර්මාන්තයත් යොදාගෙන ඒ ජනප්‍රියතාවය හරහා තමන්ගේ රටේ තියෙන දේශීය සංස්කෘතික අගනාකම ලෝකෙට ගෙනිච්ච විදිය. මම කියන්නේ ඒක නෙවෙයිද ලංකාව තුලේ සංස්කෘතික සංචාරක කර්මාන්ත. තව එක දෙයක් කියන්න ඕනේ. ඒගොල්ලොන්ගේ අර මේ චිත්‍රපට ගැන කතා කිව්වනේ හිරන්නේ. කොරියන් ෆිල්ම් වල අර මම කේ ඩ්‍රාමාස්. අර ඒගොල්ලන්ගේ දේශීයත්වය ඒගොල්ලන්ගේ රාජකීයත්වය ඒගොල්ලෝ පෙන්නලා නේද? ඒ ගම්මාන පවා ප්‍රතිනිර්මාණය කරා. එතකොට ඒගොල්ලන්ගේ ආහාර පාන දැන් අදත් ඇහුවොත් මම රාමෙන් කිව්වොත් හැමෝම කවදේ නිකන් අර ඒ වගේ මාර ප්ලෑන් එකක් ඇත්තටම එයාලට තිබුණා. ඒ වගේ ප්ලෑන් එකක් අපිටත් පුළුවන් නේසනඩි. ඔය කොරියාව එක කලා වගේ වෙන්ඩ් ඔෆ් ස්විට්ස් වගේ වගේ ආර්කේ නාරායනුත් ඒ දේ විදිහටම කරනවා. ඒ කියන්නේ ඒ දේ විදිහටම කරනවා. හැබැයි ඒක එළියට කොයිතරම් දුරට විකාශනය වෙනවද කියන තැන තමයි ගැටලුව තියෙන්නේ. එතනින් පොඩ්ඩක් එහාට ගියොත් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි මේක කතා කළ යුතුම කාරණාවක්. මොකද සංචාරක කර්මාන්තය සහ සංස්කෘතික සංචාරක කර්මාන්තය ගැන කතා කරද්දී සංස්කෘතික සංචාරක කර්මාන්තය කිරීම තුල අපේ සංස්කෘතික අංගවලට වෙන අකරතැබ්බේ ගැන. ඒ කියන්නේ අපේ සංස්කෘතික අංගවලට වෙන විනාශය ගැන අපි පොඩ්ඩක් මතු කළොත් හොඳයි කියලා මම හිතනවා. Also, I actually need to say something because anyway, Sri Lanka being a cultural country, our main focus is anyways on cultural tourism. That is anyways there since the inception. That's never going to change. What we have to do is make it better. And the other thing is domestic tourism. Religious, pilgrimages and all that, like all the domestic locals, they only go on it. And maybe we can use influencers to market our country like what Chanel Rodrigo does, just not her, but many others, to like the international crowd so that they can come here, increase the facilities in like local areas so that lifestyles are better and also give more income to people and just make like a good change for people in general because communities, like I said before, communities are the most important in tourism because they are the service providers. They are the hosts
of the service industry. හොඳයි. ඔය සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන දේ ගැන එනකොට දැන් මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න හිතෙනවා. මොකද රැකියා ගණනාවක් උත්පාදනය කරන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ සංචාරක ව්‍යාපාරය කියන්නේ. හැබැයි එතනදිම නැවත වරක් ශ්‍රී ලාංකිකයෝ විදිහට අපි ටිකක් ආත්මార్థකාමී වෙනවා නේද? අපිට රුපියල් 50ට 80ට 100ට විකුණන්න පුළුවන් තැඹිලි ගෙඩිය අපි විදේශිකයෙක් දැක්කහම කීයටද විකුණන්නේ? අපි හැමදේම මුදල පසුපස්සේ යන්න පටන් අරගෙන අපි එතන අපිට එන්න තියෙන ආදායම නැති කරගන්න මට්ටමකට අපි කුහක වෙලා නැද්ද? අපි ආත්මార్థකාමී වෙලා නැද්ද? මම හිතන්නේ මම කලින් වැඩසටහනකලත් කිව්වා මේ ඕක මේ අපි එතන සෙනෙලිත් හිටියා. ත්‍රිරෝදන ත්‍රියදුරු මහත්තයාගෙන් ඉඳන් තැඹිලි ගෙඩි විකුණන මහත්තයාගෙන් අපි ආරාධනා කරා යාලට මේක සාධාරණ මිලකට දෙන්න. අපත් කැමති නම් අපේ දේශීය කෙනාට රුපියල් 200ක් දෙනවා 300ට දෙන්න ඇති. ගොඩාක් ගන්න එපා. මේක සාධාරණ මිල මට්ටමකට දෙන්න. ඒ විතරක් නෙමෙයි මේ හිරන්නේ තව දෙයකට උත්තර දෙන්න ඕන. දැන් මෙතන ලොකු කාරණයක් නවිදු ඉදිරිපත් කරා. මේ වාගේටත් උත්තරයක් දෙන්න. ඒක තමයි මේකට හානියක් වෙන්නේ නැද්ද? මම ඕත් එක්කම කල්පනා කරා ඇයි ජපානයට හානියක් වුන්නේ නැත්තේ? ඇයි කොරියාවට හානියක්? අම්තාක් දුරකට වෙලා හැබැයි මොකක් කර නියාමනයක් තියෙනවා ඇති ඒගොල්ලන්ගේ. දෙන දේ නවත්තන්න. නීතිමය පැත්තක් එහෙමත් හොඳයි. අනිත් ඔයා කිව්වා වගේම ෆැසිලිටිස් හදන්න ඕනේ අනිවාර්යයෙන්. ඕකට මම ඔබට කතා කරන්න අවස්ථාවක් හදලා දෙන්න. ඇයි ලංකාවට බැරි සැලැස්මක් හදන්න මේක මේ ප්‍රදේශයේ මේ විදිහට යටිතල පහසුකම් ඩෙවලොප් කරන්න ඕනේ. මේක තමයි අපේ සැලැස්ම. මේ කාලෙට මේ ඉවෙන්ට් තියෙනවා. ඇයි එහෙම කරන්න බැරි ලංකාව ඇතුලේ? උත්තරයක් දෙන්න හිරන්යා කිව්වා ආයුර්වේද වෛද්‍ය ක්‍රමය ගැන. එතකොට දැන් ලංකාව විතරක් මේ ලෝකේ ගොඩාක් රටවල් වලට ආවේනික වෙච්ච වෛද්‍ය ක්‍රමයක් තියෙනවා. කියන්නේ බටහිර රටවල් වලට යාලට ඒ දැන් තියෙන බටහිර ක්‍රමයේ වෛද්‍ය ක්‍රමයට කලින් හැම රටකටම ආවේනික වෙච්ච දෙයක් තියෙන නිසා අපිටත් තියෙනවා. ඒ වගේම තමයි ලංකාවේ තියෙන තරුපන්තිය හැම හෝටලයකම ඔය ස්පා කියන සංකල්පය තියෙනවනේ. ලංකාවට වැඩි හරියක් එන ඒ හැම දේශීය විදේශීය හැම ටුවරිස්ට් කෙනෙක්ම ඒ හැම කෙනෙක්ම ඒ ස්පා කියන දේ දැන් අපි උඩින් දකින්න එක නෙමෙයි අපි කියන්නේ නියාමනය කරන ලද ඒ දේශීය හෝ විදේශීය සම්භාරයේ ඒ දේවල් වල ලක් වෙන්න සංචාරකයෝ කැමති. හැබැයි රත්නපුරේ මම මේ කියන්නේ අර අපි ඉන්ටර්නැෂනල් කමියුනිටි එක ටාගට් කරලා දැන් මේ යන ජෙම් මාකට් එකත් එක්ක ලංකාවේ තිබිච්ච රත්නපුරේ තිබිච්ච ඔය ස්පා කියන සංකල්පෙත් එක්ක තායිලන්තේ ඉඳලා ආපු ගණිකා වෘත්තයේ යෙදිලා මේ වෙනකොට රත්නපුරේ සමාජ රෝගීන්ගේ වැඩි ප්‍රමාණයක් ස්ප්‍රෙඩ් වෙලා තියෙන එක දැන් හොයාගෙන තියෙනවා. එතකොට අර කිව්වා වගේ අර බෑඩ් ඉම්පැක්ට් එක මේ වෙනකොට සමාජගත වෙලා ඉවරයි. ඕකේ මේ මෙහෙම කතාවකුත් තියෙනවානේ. දැන් මේ සමහරක් වෙලාවට අපි මොකද්ද කරන්න කියලා අපිට තෝරගන්න බැරි වෙනවා කියන තැනට ආවට පස්සේ තමයි මම හිතන්නේ ලංකාවට ওই ප්‍රශ්නේ වෙන්නේ. ඒ කියන්නේ ලංකාව සංස්කෘතික සංචාරක කර්මාන්තය ඇතුළේ අපි කළ යුත්තේ මොකද්ද අපි නොකළ යුත්තේ මොකද්ද කියලා අපිට තෝරගන්න බැරි වෙලා තියෙනවා. හැබැයි තායිලන්තේ ඒක තමන්ගේ රටේ මිනිස්සුත් එක්ක ඒගොල්ලන්ට පුළුවන් වුණා ජාතික චින්තනයක් එක්ක ඒගොල්ලන්ට ඒක තේරුම් ගන්න. තෝරගන්න. ඒ තෝරගන්න පුළුවන් වුණ තැනදී ඒගොල්ලන්ගේ සංචාරක කර්මාන්තය ඒගොල්ලෝ සාර්ථක තැනකට අරගෙන යනවා. දැන් අපේ රට ඇතුලේ මම අර මගේ පළවෙනි කතාවේදී මම කිව්වා වගේ හැම වෙලේම සංස්කෘතික සංචාරක කර්මාන්තය දැන් ලංකාවේ මෙච්චර කාලයක් තිබ්බනේ. දැන් තිබිලා අපි එතකොට දැන් කතා කරා ලංකාව සංචාරක කර්මාන්තයෙන් 2018 අවුරුද්දේ තමයි වැඩිම ආදායමක් උපයගෙන තියෙන්නේ කියලා. ඔය ලංකාවේ තියෙන දළදේශීය නිෂ්පාදිතයට සාපේක්ෂවනේ. හැබැයි ලෝක සංචාරක වෙළඳපොලේ කොටස ගත්තාම අපි කරපු දෙයක් නෑ ඇත්තටම. මෙච්චර ලෝකේ තියෙන හොඳම සංචාරක ගමනාන්තයක් වෙලා අපි කරගත්තු දෙයක් නෑනේ. ඒ හින්දා අපි හැම වෙලේම ටාගට් කරන්න ඕනේ කොහොමද ගෝලීය වෙළඳපොලේ අපේ කොටස අපි වෙන් කරගන්නේ. අන්න ඒ දේ කරන්න නම් ලංකාවට තියෙන්න ඕනේ රටට ගැළපෙන චින්තනයක් අපි හදා ගන්න ඕනේ. එතනදී අමතක කරන්න බෑ. මිනිස්සු කමියුනිටි එක හැමදේම කරද්දී මේ ප්‍රශ්න ඔක්කොම හරි විදිහට කරන්න නම් රජයට තියෙන්න ඕනේ රාජ්‍ය නියාමන කාර්යභාරය. උපරිම වශයෙන් හොඳ විදිහට තියෙන්න ඕනේ. අන්න එතනදී රාජ්‍ය නියාමන කාර්යභාරය හරියට තියෙද්දි රන් කොල්ලොන්ට ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ. එතනින් එහාට ගිහිල්ලා ත්‍රිරෝද රත රියදුරාගෙන් දැනට අපි පොල් ගෙඩිය ගද්දිත් අපිටත් සමහරක් වෙලාවට අසාධාරණ වෙනවනේ. එතකොට සංචාරකයෝ ගැන කතා කරලා වැඩක් නැහැ තව දුරටත්. ඒ හින්දා සංචාරකයන්ට ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ. මූල්‍යමය වශයෙන් අරුබුදයක් වෙන්නෙත් නැහැ. රටට ඩොලර් ටිකක් එනවා. ඒ ගමන් රටේ කමියුනිටි එක මං හිතන්නේ එතනින් එහාට ඉස්සරහටයි. අනිත් කාරණාව සංස්කෘතිය කවදාවත් ස්ථිතික නැහැ. ඒක ගතිකයි. ඒක වෙනස් වෙයි. හොඳ විදිහට වෙනස් වෙයි හැමුණොත්. සංස්කෘතිය කියන්නේම කොහොමත් වෙනස් වෙන දෙයක්නේ. එතකොට සංස්කෘතියේ ප්‍රධාන වශයෙන් මේක රඳා පවතින්නේත් ඔය කියන වෙනස් වීම මත. දැන් අපි ගත්තොත් සමහරක් විට අපේ ඔය පාරම්පරික ශිල්පීය ඥානයේ තියෙන පිරිස ඉන්නේ. අපි ගත්තොත් අම්බලන්ගොඩ වෙස්මූණු කපන පිරිස එතනින් එහාට ගියාම උඩරට මේ කන්ද උඩරට පෙර හැසල පෙරහැරේ නටන්නේ ඒ પરම්පරාවකින් එන පිරිසක් නේ. ඉතින් ඔය කලාකරුවන්ට අපි නිසි අවධානය දෙන්න එක්තරා කාලයකදී විතරයි නේද? අපිට මේ වෙස් නැට්ටුවව මතක් වෙන්නේ අගෝස්තු මාසෙදි විතරයි නේද?
අම්බලන්ගොඩ වෙස්මුණුවේ කපන ඒ අහිංසක කලාකරුවට කොවිඩ් එක කොච්චර ලොකු ප්‍රශ්නයක් වුණාද? දැන් හිතන්න සරල කාරණාවක්. වෙස්මුණු කපලා තාත්තා පවුල ජීවත් කරවන්න විඳින දුක දකින්න පුතා කවදාවත් ඒ රැකියාව කරන්නේ නැහැ නේ හිරන්නේ. තාත්තා විඳින දුක දකිනවා. එතනින්ම පුතා වෙන ජොබ් එකකට යනවා. එතනින්ම අපේ සංස්කෘතිය කඩන් වැටෙනවා. අපේ ශිල්පී ඥානය නැති වෙනවා. කන්ට්‍රොවර්ෂල් අයිඩියා කියන්න සමායන විරුද්ධුණාට මේ තාත්තා වෙස්මුණු හදලා ලංකාවේ ෂොප් එකේ විකුණුවාට මම පුතාට ආරාධනා කරනවා අපි ඔන්ලයින් විකුණමු. එතකොට මේ බිස්නස් එක තියෙන්නේ නේද? අපි ඉම්පෝට් කරමු. මේ පැතුම් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි සංස්කෘතික සංචාරය කියන එක කර්මාන්තයක් විදියට ඩිවලොප් වෙලා නැතිකම තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. I think we have to provide an incentive to the younger generation so that they are motivated to kind of, take on that old generational traditions and do something with it along with technology. And they should also educate themselves in a manner that you can actually do something to develop develop tourism in Sri Lanka, as well as this is a challenge for the authorities, the SLTDA, the SLTPB, to actually do something to promote tourism in the correct way so that it's more effective and there's going to be a flock of tourists. Certainly, everything that I see here in Sri Lanka is everything is haphazard. Yeah. හැමතැනම හැමදේම හැම විදිහටම තියෙනවා. ඒකයි මම තරදුත් එක්ක එකතු වෙන්නේ ජාතික ප්‍රතිපත්තියක් තියෙන්න ඕනේ නේද හිරන්නේ. අපිට ඇනුවල් ප්ලෑන් එකක් හදා ගන්න පුළුවන්. අපි කොටු කරලා තියනවා නේද? රාමු කරලා තියනවා මේ මාසෙට මේක තියෙන්න ඕනේ. හැබැයි අපිට ජනවාරි ඉඳන් 12 වෙනි මාසෙ නැත්නම් දෙසැම්බර් මාසෙ වෙනකන් ප්ලෑන් එකක් තියෙනවා නම් සංචාරකයෝ වැඩිපුර එන්නේ මොන මාස ටිකද කියලා බලලා ඒක ටාගට් කරගෙන ජාතික උත්සව ටික, සංස්කෘතික උත්සව ටික එහෙම නැත්නම් එතනින් හාට ගිහිල්ලා කල්චරල් හෙරිටේජ් වලට අපි යොමු වෙන්න තියෙන ඉඩකඩ වැඩි කරොත් මම හිතන්නේ નિયમિત නියාමනයක් සහ මඟ පින්වීමක් යටතේ අපිට මේ දේවල් ටික අපි බලාපොරොත්තු වෙන මට්ටමටත් එහාට අරගෙන යන්න පුළුවන්. අද අපි මේ කතිකෙන් 6 දෙනාත් එක්ක කතා කරේ ශ්‍රී ලංකාවේ සංස්කෘතික සංචාරක කර්මාන්තය කොහොමද ලෝකෙට අපි ප්‍රොමෝට් කරන්නේ ඩොලර් උපයන මාර්ගයක් බවට පත් කරන්නේ කියලා. මේ කතිකෙන් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. පියුමි. මම හැමතිස්සෙම කියනවා වගේ සංස්කෘතිය කියන්නේ හැම කෙනෙක්ටම ආවේනික වෙච්ච දෙයක් නේ. ඒ කියන්නේ ඒක රටකින් රටකට සමාජයෙන් සමාජයට ජාතියෙන් ජාතියට ඒක ආවේනිකයි. දැන් අපේ දේශීය හරි විදේශීය හරි සංචාරකයෙක්ට දියැලක් බලන්න ඕන නම් ලංකාවට එන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඇමරිකාවට යන්නත් පුළුවන්. අපිට වැහිවනාන්තරයක් බලන්න ඕන නම් අපිට සිංහරාජ බලන්නත් පුළුවන්. ඕනනම් ඇමසන් බලන්න යන්නත් පුළුවන්. ඒ දෙකම එකයි. හැබැයි අපිට අපේ උඩරට වෙස් නර්තන කලාව බලන්න ඕන නම් අපි එන්න ඕනි ලංකාවට. අපිට ඊජිප්තේ පිරමීඩ බලන්න නම් අපි යන්න ඕනි ඊජිප්තුවට. ඒ විදිහට ඒ රටවල් වලට ආවේනික වෙච්ච සංස්කෘතියක් තියෙනවා. අනේ සංස්කෘතිය ප්‍රවර්ධනය කරලා ඒවට තමන්ගේ ආර්ථිකය ගොඩනගා ගන්න එක තමයි මං හිතන්නේ අපි කියන්නේ long term plan එක විශේෂයෙන්ම ලංකාව දැන් මේ වැටලා තියෙන ඒ තත්ත්වයක් එක්ක මං හිතන්නේ අපේ ආර්ථිකය ගොඩ ගන්නත් අන්නේ සංස්කෘතික සංචාරක කර්මාන්තයේ වටා මොනවා හරි අපිට පුළුවන් නම් long term plan එකක් ගොඩනගන්න මං හිතනවා ඒක ගොඩාක් වැදගත් වෙයි කියලා. ඔව් දැන් සරලවම කිව්වොත් මෙහෙමයි කියන්න තියෙන්නේ. කිරිමුහුද කලඹද්දේ සිතූ පැතූ සම්පත් දෙන මැණික හම්බෙනවා වගේම කප්රුග හම්බෙනවා වගේම හලාහල විෂත් එළියට එනවා. ඒ හින්දා අපි දැනගන්න ඕනේ විශ්ණු දෙයියෝ නැති වෙයි හලාහල විෂ ගිලින්න. හැබැයි අපිට පුළුවන් වෙන්න ඕනේ රජයක් හරි මොකක් හරි බලධාරීන් හරි නියාමනය කරලා බීච් බෝයිලා බඩ පවත්වන්නත් ගණිකා ව්‍යාපාරය අඩු කරන්න. සංචාරක ව්‍යාපාරය කියන එක ගත්තාම අපි දැන් කතා කරන්න පුළුවන් උපරිමයට කතා කරලා තියෙන්නේ කොහොමද ලංකාවේ සංස්කෘතිය වෙන්න ඕනේ අරකයි මේකයි අපි හැම දෙයක් ගැනම කතා කරලා තියෙන්නේ. එතකොට ඇයි අපිට බැරි සංස්කෘතික සංචාරක ව්‍යාපාරය ගැන සංස්කෘතිය ගැන සහ සංචාරක ව්‍යාපාරය ගැන අපිට බැරියයි රට ඇතුලේ දැනුම වැඩි කරන්න. අපි රට ඇතුලේ දැනුම වැඩි කරමු. ඒ දැනුම වැඩි කරන එක අර නංගි කිව්ව long term plan එකේ පළවෙනි ගිනිපුපුර එක තමයි. දැනුම වැඩි කරන තැනදී අපිට පුළුවන් වෙයි අද බැරි වුණාට මීට ඉස්සර දවසකදී ආපහු ලංකාවේ ආර්ථිකය වැටෙන්නේ නැතුව සංචාරක ව්‍යාපාරය මත පදනම් වුණු දෙයක් විදියට සංස්කෘතික සංචාරක ව්‍යාපාරයත් එක්ක ඉස්සරහට යන. හරියට මුහුද විතරක් තියෙන මාලදිවේ ඉන තමන්ගේ මුහුද විකුණනවා වගේ. සිංහලයා ස්වභාවයෙන්ම කම්මැලි ජාතියක්. මෙහෙම කියන්නේ එදා හෙළදිව රචනා කරපු රොබර්ට් නොක්ස්. අපි අලුත් විදිහට අලුත් ක්‍රමයකට හැම දෙයක්ම නව ඇසකින් දකිනවා නම් ඒ කියන්නේ මේ ඇහෙන් නෙමෙයි මනස කියන ඇසෙන් දකිනවා නම් අපිට පුළුවන් මේ සංස්කෘතික සංචාරක කර්මාන්තය කියන මේ සේවාව දියුණු කරන්න. එහෙම දියුණු කරපු දාට අර සංවර්ධනය වෙමින් පවතින රටක් කියන ලේබලයෙන් ශ්‍රී ලංකාව එහෙම නැත්නම් අපේ ඉන්දියන් සාගරයේ මේ මුතු ඇටය මුදව ගන්න අපිට පුළුවන්.
Cultural tourism covers most of the sustainable development goals if it's done right. But let's take inspiration from SDG 17, which is Partnership for the Goals. If the SLTDA, that is the Sri Lanka Tourism Development Authority, collaborates properly with stakeholders, tourism innovation and technology to create something beautiful, because Sri Lanka is a beautiful country with a plethora of resources, that means we can actually do something really, really amazing with Sri Lanka's tourism. මෙච්චර වෙලා කතා කළා වගේ ලොකු වටිනාකමක් තියෙන සංස්කෘතික වපසරියක ඉඳලා අපි තාමත් අපේ අම්මව අක්කව රට යවලා ඒ ප්‍රේෂණ වලින් අපේ දලදේශීය නිෂ්පාදිතය සවි කරගන්නවා. අපිට කොහේ හරි වැරදිලා තියෙනවා. අපි තව පාරක් ඒ ගැන හිතන්න ඕනේ. ඒ වගේම සංචාරක කර්මාන්තය දියුණු කරන්න සංස්කෘතික සංචාරයට නිර්මාණාත්මක සංචාරක කර්මාන්තය එකතු කරලා අපි ඉස්සරහට හොඳයි. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරේ සංස්කෘතික සංචාරක ව්‍යාපාරය. අපි බලමු ලංකාවේ මේ අමාත්‍යාංශ දෙක කොහොමද පවතින්නේ කියලා. එක් අමාත්‍යාංශයක් තියෙනවා බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය සහ අනිත් අමාත්‍යාංශය වෙන්නේ සංචාරක හා ඉඩම් අමාත්‍යාංශය. අපි ගලපන්න ඕනේ ඔන්න ඔය අමාත්‍යාංශ දෙක එකට නෙවෙයි. සංස්කෘතික සහ මේ සංචාරක කියන දේ එකට එකතු කරාම අපිට වෙනම රාමුවක් තුළ සංස්කෘතිය සංචාරක කර්මාන්තය ඔස්සේ මාකට් කරලා අපිට ලෝකෙට අපේ දේවල් අරගෙන ගිහිල්ලා ලංකාවට ඩොලර් අරන් එන ක්‍රමයක් නිර්මාණය කරන්නට පුළුවන් වෙනවා අනිවාර්යයෙන්ම. අද මේ තරුණ කතකයින් 6 දෙනා කතා කරේ ශ්‍රී ලාංකීය සමස්ත තරුණ හඬ. ආදරණීය බලධාරිනී නිලධාරිනී ඔවුන්ට පොඩි ඇහුම්කන් දීමක් කරා නම් ඔබ අනිවාර්යෙන්ම ඔබට තේරුම් බේරුම් ගන්නට පුළුවන් රටේ කොයි විදිහටද අපිට සල්ලි හොයන්න පුළුවන්. එහෙම නැත්නම් රට තුළ තියෙන සම්පත් ටික ලෝකෙට අරගෙන ගිහිල්ලා අපේ දේශීයත්වය අපේ දේශීය සංස්කෘතිය ලෝකෙට අරගෙන ගිහිල්ලා කොහොමද අපේ රට දියුණු කරන්න පුළුවන් කියන එක. මේ කතිකෙන් 6 දෙනාට විතරක් නෙවෙයි ලෝකේ ගොඩක් තරුණයින්ට රටේ විශේෂයෙන්ම ශ්‍රී ලාංකික තරුණයින්ට තියෙන හීනයක් අපිට නැති වෙච්ච දේවල් අපි නැවත ළඟා කරගන්න එක. අන්න ඒ නිසා මේ තරුණ කතිකයින්ට මේ තරුණ ප්‍රජාවට අපි අහුම්කන් දීලා අපේ ශ්‍රී ලාංකික සංස්කෘතික සංචාරක කර්මාන්තය මේ දැන් තියෙන තත්වයෙන් රැකගෙන නිවැරදි ලෙස කළමනාකරණය කරගෙන නිවැරදි ප්‍රමිතිගතකරණයකින් යුතුව ලෝකෙට අරගෙන යමු. ලංකාවට ඩොලර් අරන් එමු. Yes, Sirana. So, in today's episode of Seethala Eethala on Charana TV, we just discussed about how important this cultural tourism is for a country like Sri Lanka. We have ample of things to market in terms of culture here in Sri Lanka, and it's just about having a proper plan and having a proper management plan in order to make this tourism industry far more viable for our tourists who are coming to Sri Lanka. And that is where these authorities should step in to make a proper plan and, of course, to get the engagement of all the communities who are around Sri Lanka and to make this tourism industry, as I mentioned earlier, far more viable and accessible for all the tourists who are coming to Sri Lanka. So, ladies and gentlemen, with that, we would like to conclude this week's episode of Seethala Eethala on Charana TV, and we hope to see each and every one of you next week as well with another interesting topic. So, until then, stay safe.